හායි, අදත් මගේ බ්ලොග් එක පටන් ගන්නෙ ආහාර වේලකින්. මගේ බ්ලොග් වල හරියට කෑම තියෙනවා නේද ළමයි? අනේ මන්දා. කොහොම හරි මේ තියෙන්නේ අප්‍රේල් මාසේ 20 වෙනිදා හරියට මේ 20. එදා නම් ඉතින් මං එකතු කරන් තිබ්බ ක්ලිප්ස් ටික ඔක්කොම කෑම වල ක්ලිප්ස්. එදා විශේෂ දෙයක් වුණේ නෑ. එතකොට මේ තියෙන්නේ 21. 21 මම ගියා අපේ ඉස්කෝලේට. මට 22 වෙනිදාට ප්‍රැක්ටිකල් නිසා මගේ ඇඩ්මිෂන් එක ගන්න. මං ඇඩ්මිෂන් එක අරන් දැන් මේ බස් එකක් එනකම් බස් හෝල්ට් එකට වෙලා ඉන්නවා ඉස්කෝලේ ඉස්සරහා. ගෙදර ආපු ගමන් මම බීම් එකක් තිබ්බා. ඒක සම්පූර්ණ බීලා ඉවර කරා. මොකද ඒ තරම් තිබහයි වතුර එකක් ගෙනියන්නත් බැරි වුණා මට එදා. ඊට පස්සේ මං ඔය බත් එක හදාගත්තා. මේ තියෙන්නේ ප්‍රැක්ටිකල් දවස 22 වෙනිදා. එදා නම් බය හිතුණ හොඳටම. ඊටත් වඩා මට පීරියඩ්ස් හැදුනා හෝල් එක ඇතුළට යනකොටම. ඒ අමාරුවත් එක්ක මට හිතුණා ලෙමනේඩ් එකක් බොනවා කියලා. මම ඊට පස්සේ නිහාල් එකට ඇවිල්ලා ලෙමනේඩ් එකකුත් බීලා බස් එකට නැග්ගා ගෙදර එන්න. හුඟ කාලෙකින් මේ බස් එකේ යන්නේ. ඉස්සර නම් ඉස්කෝලේ වල එනකොට මේකෙමයි යන්නේ. මේ තියෙන්නේ ඊට පහුවදා හරියටම සක්‍යගේ ක්ලාස් තිබ්බ දවස. මම බණ්ඩාර සර්ගේ ක්ලාස් එකට ආවා එදා. එදා නම් ගොඩක් ළමයි හිටියේ නෑ. මොකද ගොඩක් අයට ප්‍රැක්ටිකල්ස් හින්දා ගෑනු ළමයි එහෙම හරියටම අඩුයි. ඉතින් ඊට පස්සේ මං ඔය පැන පැන යන්නේ ගෙදර යන්න බස් එකට. මට සනීප නැතුව හිටි හින්දා මම කිරි පැකට් එකකුත් අරගෙන ඒකත් බීලා මේ ගෙදර යන ගමන්. මම එතනින්ම කෑම එකක් ගත්තා සතුට රෙස්ටොරන්ට් එකෙන්. ඒක තමා ඒ හරිය තියෙන ගණන් අඩුම කෑම තියෙන එක. මං මෙන්න මේ රයිස් එක අරගත්තා. ඊට පස්සේ අම්මා මෙන්න මේ චිප්ස් පැකට් එක ගෙනත් තිබ්බා. මට කටට හරි නැති කිව්ව හින්දා. ඉතින් මම ඕකත් කෑවා. රෑට ඔන්න ඕකත් කාලා මෙන්න මේකත් කෑවා. කාලා ඉවරවෙලා මම පාඩම් කරන්න ගත්තා. මොකද මට වැඩ ටිකක් කරගන්න හම්බුන්නේ නෑ ඒ කෝන් වල. මම ගියපු නැති දවස්වල වැඩ ටිකක් තිබ්බා. මං ඒ ටික ඉවරයක් කරලා දැම්මා. අද අරගෙන ආවේ චූටි ව්ලොග් එකක්. ඉතින් ඊළඟ දවසේ ඔයාලට මම ලස්සනම ලස්සන ලොකුම ලොකු දිගම දිග ව්ලොග් එකක් අරන් එන්නම්. බයි..